සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. පහුගිය වීඩියෝ එකකින් මම කතා කරලා තිබ්බ වීඩියෝ කන්වර්ට් එකක් ගැන. ඉතින් මම කන්වර්ටර්ස් ගොඩක් ගැන කතා කරලා තියෙනවා. මම මේ කතා කරන්නේ heat power video convert එක ගැන. ඉතින් මේ කන්වර්ට් එකෙන් ගොඩක් අපිට ප්‍රයෝජන ගන්න පුළුවන්. ඔන්න ඒ කන්වර්ට් එක use කරනවා නම් අප්ඩේට් එක තමයි 2.6 අප්ඩේට් එක. ඉතින් මේ අප්ඩේට් එකත් එක්ක ගොඩක් features include වෙලා තියෙනවා heat power video convert එකට. ඔයා social media වලට videos upload කරන කෙනෙක් නම් සමහර වෙලාවට ඔයා video edit එකෙන් export එක ගත්තට පස්සේ ඒ video එකේ ගොඩක් capacity එක තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ convert එක use කරලා ඔයාගේ video එකේ quality එක drop නොවි ඔයාගේ video එකේ capacity එක අඩු කරගන්න පුළුවන්. මම මේ කිව්වා වගේ තවත් ගොඩක් features තියෙනවා මේ video convert එකේ. ඉතින් අනිවාර්යෙන්ම දිගටම එකතු වෙලා ඉන්න මේ video එකත් එක්ක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. මේ වගේ videos විතරක් නෙමෙයි මේ වෙලෙදි Photoshop, Premiere, DaVinci ඒ වගේම YouTube කරන්නේ කොහොමද මේ වගේ ගොඩක් tutorials අපි upload කරලා තියෙනවා මේ වෙද්දිත්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද එපිසෝඩ් එකට. මුලින්ම heat power video convert එක අපේ PC එකට download කරගන්න ඕනේ. ඉතින් ඒකට අදාළ links හැම එකක්ම මම description area එකේ දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒව follow කරලා heat power video convert එක download කරගන්න. download කරගන්න page එකට ආවට පස්සේ අපිට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් සරලවම මෙතන try it free option එක press කරලා ඔයාගේ PC එකට heat power convert එක download කරගන්න. download කරගත්තට පස්සේ installation process එකේ ලොකු දෙයක් නැහැ. සාමාන්‍ය software එකක් install කරගන්නවා හා සමානවම ඔයාට මේ software එක install කරගෙන open කරගන්න පුළුවන්. හරි මම මේ විදිහට start එකට ගිහිල්ලා heat power video convert එක open කරගන්නවා. ඔයාලට පළවෙනි interface එක මේ විදිහට බලා ගන්න පුළුවන්. පළවෙනි tab එක විදිහට ඔයාලට convert tab එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ download, edit, ඊට පස්සේ toolbox කියන tab එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මුලින් ඉඳන් කතා කරන් යමු මේ convert එකේ ඉඳලා. ඉතින් convert එකෙන් සරලවම ඔයාලට පුළුවන් ඔයා ළඟ තියෙන යම්කිසි video format එකක් වෙන්න පුළුවන්, audio format එකක් වෙන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන වෙනත් format එකකට මේක convert කරගන්න පුළුවන්. ඔයාට convert කියන tab එකේ මෙන්න මේ section එකේ box එකක් බලා ගන්න පුළුවන් නැත්නම් file icon එකක්. මේක select කරාට පස්සේ ඔයාලට මේ විදිහට browsing window එකක් එනවා. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලගේ video file එක හරි audio file එක හරි browse කරලා දෙන්න. ඉතින් මම නම් සුපුරුදු පරිදි මේ විදිහට නෙමෙයි file එක දාන්නේ drag and drop system එකට. මම විදිහට පිටින් location එක open කරලා මට අවශ්‍ය කරන video file එක heat power convert එකට drop කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ section එකේ අපේ add වෙච්ච video එක පෙන්නනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති වම් මත පැත්තේ section එකක අපේ වීඩියෝ එකේ ඔරිජිනල් ඩීටේල්ස් පෙන්නනවා. ඒ වගේම තමයි දකුණු අත පැත්තේ අපේ output file format එක පෙන්නනවා. ඔයාලට පේනවා ඇති මෙතන ඔරිජිනල් format එකේ තියෙන MKV. ඉතින් මට අවශ්‍ය මේක MP4 වලට convert කරගන්න. ඉතින් ඒකට සරලවම කරන්න තියෙනවා ඔයාලට පේනවා ඇති මෙතන default MP4 තියෙන්නේ. ඔයාලට අවශ්‍ය නම් මෙතනින් format එක change කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති MP4 කියලා තියෙනවා. මෙන්න මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් open වෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන tabs ගොඩක් තියෙනවා. අපිට පුළුවන් video එක audio වලට convert කරන්න. ඒ වගේම විශේෂ devices වලට අපිට ඕන නම් ඒක convert කරන්න පුළුවන්. ඒ වගේම තමයි social media platforms වලට අපිට special formats වලට ඒක convert කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙන්න මෙතන video කියන tab එකට එනවා. අපේ original file එක MKV අපිට ඕන මේක MP4 කරගන්න. මම MP4 එක තමයි select කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන ගොඩක් presets බලා ගන්න පුළුවන්. 4K presets තියෙනවා, HD තියෙනවා, 720p තියෙනවා. ඉතින් මට අවශ්‍ය මගේ original MKV file එකේ තියෙන bitrate එක සහ ඒ video quality එක ඒ විදිහටම MP4 එකටත් ගන්න. ඉතින් ඒක නිසා මම කරන්නේ මෙතන same as source කියන එක press කරනවා. එතකොට අපේ format එක විතරයි වෙනස් වෙන්නේ. ඒ resolution එක, ඒ bitrate එකේ හැම දෙයක්ම ඒ විදිහටම තියෙනවා. ඔයාලට මේ file එක save වෙන්න අවශ්‍ය location එක මෙන්න මේ යට section එකෙන් තෝරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන drop down එකක් තියෙනවා. මේ drop down එක select කරාට පස්සේ browse and select folder කියලා option එකක් තියෙනවා. ඒක select කරාම ඔයාලට පුළුවන් මේක කැමති තැනකට save කරගන්න. ඉතින් මේ විදිහට ඔක්කොම හදාගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙතන convert all කියන button එක press කරන්න. press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති convert in කියන section එකෙන් අපේ video file එක නැති වෙනවා. ඊට පස්සේ converted කියන tab එකට අපේ video file එක ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේක already convert වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන file icon එකක් තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ video එක convert වෙච්ච location එක direct අපිට open කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති කලින් අපේ file format එක තිබ්බේ MKV. දැන් අපිට මේක MP4 විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම කිව්වනේ අද heat power video convert එකට අලුත් features ටිකක් ඇවිල්ලා
තියෙනවා කියලා 2.6 අප්ඩේට් එකෙන්. ඉතින් මේ ෆීචර්ස් හැම එකක්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මෙතන tool box කියන tab එකේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට options කිහිපයක් එනවා. මෙතන පළවෙනි option එක විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් video image compressor. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේකෙන් ඔයාගේ වීඩියෝ එකක capacity එක වැඩි නම් ඒක drop කරගන්න. example එකක් විදිහට social media වලට අපි නිතරම content upload කරනවා නම් ඒ content වල size එක ටිකක් වැඩි නම් අපිට පුළුවන් මේ video image compressor එකෙන් ඒක compress කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් video to GIF කියන option එක. මේකත් අතිශය වැදගත් feature එකක්. ඉතින් යම් කිසි video clip එකක් තියෙනවා නම් අපි හිතමු මේ video එකේ funny moment එකක් තියෙනවා කියලා. ඔයාලට අවශ්‍යයි මේක GIF එකක් කරගන්න. ඒ වගේ අවස්ථාවකදී ඔයාලට මේ video to GIF කියන feature එක use කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට මෙතන vocal remove option එක දීලා තියෙනවා. යම් කිසි music එකක ඔයාලට vocal එක remove කරලා music එක විතරක් ගන්න ඕන නම් ඔන්න මේකෙන් ඔයාලට ඒක try කරලා බලන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මෙන්න මෙතන image convert option එක දීලා තියෙනවා. මේකත් අතිශය වැදගත්. ඒකට reason එක තමයි සමහර වෙලාවට අපි iPhone එකකින් capture කරන images හැම device එකකම වැඩ කරන්නේ නැහැ. මොකද ඒකේ format එක වෙනස්. JPG හෝ වෙනත් අපි use කරන format එකකින් නෙමෙයි තියෙන්නේ. ඒ format එක තමයි HEIF කියන format එක. එහෙමත් නැත්නම් ගොඩක් වෙලාවට Samsung phones වලින් අපිට capture කරන්න පුළුවන් HEIC කියන format එක. මේ format එක සමහර වෙලාවට ඔයා අහන්න නැත්තේත් අදම වෙන්නේ නැති. මේ format වල තියෙන විශේෂත්වය තමයි high efficiency format එකක්. ඒ කියන්නේ file එකේ capacity එක අඩු කරලා අපිට high resolution image එකක් capture කරන්න පුළුවන් මේ formats වලින්. ඉතින් ඒ විදිහේ computer එකෙන් open කරන්න බැරි image format එකක් තිබ්බොත් ඔයාලට පුළුවන් මෙතනින් convert කරගන්න. මම example එකක් විදිහට මේ විදිහට ඔයාලට image එකක් පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ image එක PNG කියලා තියෙන අපි දන්න format එකක්. ඒ වගේම තමයි මේ image එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ JPG කියන format එක. ඒ වගේම මෙතන image file එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති ඒකේ format එක HEIC කියන format එකෙන් ඒකේ preview එකක් පෙන්වන්නෙත් නැහැ. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ hitpow video convert එකට ඇවිල්ලා මෙතන image convert එක select කරන්න. image convert එක select කළා ඔයාගේ image එක browse කරලා දෙන්න. මම විතර image එක select කරනවා. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ image එකේ preview එකක් මෙතන පේනවා. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ section එකට ඇවිල්ලා convert all කියන button එක press කරලා මේ image එක ඔයාලට convert කරගැනීමේ හැකියාවක් තියෙනවා. converting එකෙන් පස්සේ ඔයාලට පේනවා ඇති image එක open වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කලින් තිබ්බේ අපි දන්නේ නැති format එකක්. දැන් තියෙන්නේ PNG format එකෙන් අපිට ඒක normal double click කරලා preview බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන feature එක තමයි image edit එක. මේකෙන් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලට අවශ්‍ය කරන image එකක් resize කරගන්න, rotate කරගන්න, crop කරගන්න වගේ දේවල් කරන්න. ඊළඟට මම කතා කරන්නේ මෙතන edit කියන section එක ගැන. edit කියන section එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාලට අවශ්‍ය කරන වීඩියෝ එකක් cut කරගන්න, ඒ වගේම තමයි වීඩියෝ clips කිහිපයක් එකතු කරලා ඒක තනි clip එකක් කරගන්න. ඊට අමතරව අපිට පුළුවන් වීඩියෝ එකේ specific කොටසක් අපිට crop කරගන්න ඕන නම් ඒක crop කරගන්න, rotate වගේ දේවල් කරගන්න. ඊට අමතරව ඔයාලට තව පහතින් features බලා ගන්න පුළුවන්. මෙතන filter එකෙන් පුළුවන් අපිට අපේ වීඩියෝ එකේ color එක වෙනස් කරගන්න. ඒ කියන්නේ look එක වෙනස් කරගන්න filter එකක් add කරලා. ඒ වගේම තමයි අපිට වීඩියෝ එකක් fast කරගන්න ඕන නම් මෙතන speed කියන section එකකින් අපේ වීඩියෝ එකක් fast කරගන්න පුළුවන්. ඊට අමතරව තවත් වටින feature එකක් තමයි අපේ වීඩියෝ එකකට watermark එකක් add කරන්න ඕන නම් අපිට හැකියාව තියෙනවා මෙතන watermark කියන section එකෙන් මේ watermark එකක් add කරගන්න. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ features උත් use කරන්න. ඉතින් මෙන්න මේ වටින features ටික තමයි hitpow video converter 2.6 එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මේ hitpow video convert එකට ආස නම් ඔයාලට පුළුවන් description area එකේ තියෙන links follow කරලා මේක download කරගන්න. ඒ වගේම ඔයාගේ day to day life එකේ වැඩවලට මේ convert එක අතිශය වැදගත් නම් ඔයාලට හැකියාව තියෙනවා මේ convert එක purchase කරන්න. ඔයා මේ convert එක purchase කරනවා නම් විශේෂයෙන්ම දෙයක් මතක් කරන්න ඕන. ඔයාලට හැකියාව තියෙනවා 130ක discount එකක් ගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ display එකේ appear වෙන YT-30 off කියන coupon code එක apply කරලා 130ක discount එකක් එක්ක ඔයාලට මේ software එක purchase කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම comment කරන්න ඔයාලා දැනටමත් මේ convert එක use කරනවද? ඔයාලගේ වැඩවලට මේ convert එක ප්‍රයෝජනවත් වෙලා තියෙනවද? නැත්නම් ඔයාලට මේ convert එක අරගන්න හිතුණාද මේ වීඩියෝ එකෙන් පස්සේ? ඉතින් හැම දෙයක්ම අපි comment section එකේ කතා කරමු. ඉතින් අනිවාර්යෙන්ම අපිව subscribe කරන්න කියලා හැමෝටම මතක් කරනවා. මේ වගේ වීඩියෝස් විතරක් නෙමෙයි අපි කරලා තියෙන්නේ. අපි මේ වෙද්දී Adobe Premiere, DaVinci Resolve, YouTube ගැන සහ Filmora මේ වගේ ගොඩක් softwares ගැන කතා කරලා තිනවා. ආයෙත් අලුත් episode එකක් අරන් එනකන් මම sign out වෙනවා.
මම SG ෆර්නැන්ඩස් ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.